ආයුබෝවන් කියලා පිළිගන්නවා රූට් කොරියා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලුම දෙනාම. කලින් වීඩියෝ එකේදී අපි කොරියානු හෝඩියේ මූලික ස්වර 10 ගැන කතා කළා. එහෙනම් මේ වීඩියෝ එකෙන් අපි කොරියානු හෝඩියේ මූලික ව්‍යංජන 14 මොනවද කියලා බලමු. කොරියානු හෝඩියේ ව්‍යංජන 19න් මූලික ව්‍යංජන 14ක් තියෙනවා. ඒ තමයි ක ල ස ච මහා ප්‍රාණ ප න ම බින්දුව මහා ප්‍රාණ ක හ ත ප ච මහා ප්‍රාණ ත. අනිවාර්යෙන්ම ඔයාලා බලන්න ඇති ඇයි මේ සමහර ව්‍යංජන වලට ශබ්ද දෙකක් තියෙන්නේ කියලා. මේ වගේ ශබ්ද දෙකක් දෙන ව්‍යංජන පහක් කොරියානු හෝඩියේ තියෙනවා. අපි බලමු ඒ මොනවද කියලා. මූලික ව්‍යංජන 14න් ක ල ත ප ච කියන ව්‍යංජන මේ විදිහට ශබ්ද දෙකක් ගන්නවා. අපි බලමු ඇයි මේ ශබ්ද දෙකක් තියෙන්නේ කියලා. මේ අකුරු වල දෙවන ශබ්දයක් ඇත්තේ මේ අකුරු යෙදෙන තැන අනුවයි. ඒ කියන්නේ මේ අකුරු වචනයක මුලින් යෙදුනොතින් පළමු ශබ්දයත් දෙවනියට හෝ මැදකදී යෙදුනොත් දෙවනි ශබ්දයක් ලෙස හඳුන්වන්න පුළුවන්. මේවා යෙදෙන තැන් අනුව ශබ්දය කොහොමද කියලා අපි උදාහරණ කීපයකින් බලමු. පළමු වචනය ගත්තොත් මුලින්ම කයන්න තියෙනවා. දෙවනියටත් කයන්න තියෙනවා. එතකොට යෙදෙන තැන අනුව පළවෙනි එක කයන්න ලෙසත් දෙවෙනි එක ගයන්න ලෙසත් අපිට ගන්න පුළුවන්. එතකොට කාගු කියන්නේ ලී බඩු. එහෙම නැත්නම් පවුල. දෙවෙනි වචනය මුලින්ම පයන්න තියෙනවා. පා. ඊළඟට තයන්න දෙවෙනියට තියෙනවා. ඒ නිසා තයන්න යෙදෙන තැන අනුව දෙවෙනියට යෙදෙන හින්දා අපි ඒක ශබ්ද කරන්නේ දයන්න විදියට. එතකොට උච්චාරණය වෙන්නේ පදා. පදා කියන්නේ මුහුද. ඊළඟ වචනය මුලින්ම සා තියෙනවා. ඊළඟට කලින් විදිහටම තයන්න දෙවෙනියට යෙදෙනවා. එතකොට අපි දා කියලා ශබ්ද කරනවා. ඊළඟට ලයන්න තියෙනවා අන්තිමට. කියන්නේ ලයන්න මුලට නැතුව අන්තිමට යෙදෙන නිසා අපි ලයන්න රයන්න ලෙසයි ශබ්ද කරන්නේ. එතකොට අපිට වචනයේ ශබ්දය ලෙස සදාරි. සදාරි කියන්නේ ඉනිමග. ඊළඟට නා තියෙනවා මුලින්ම. ඊළඟට පයන්න දෙවෙනියට තියෙනවා. එතකොට ශබ්ද වෙන්නේ බ විදිහට. එතකොට නාබි. නාබි කියන්නේ සමනලය. ඊළඟට චා. මුලින්ම චා තියෙනවා. ඊළඟට චයන්නම දෙවෙනියට තියෙනවා. එතකොට අපිට ශබ්ද වෙන්නේ ජ විදිහට. එතකොට චාජු. චාජු කියන්නේ නිතර. ඊළඟට මුලින්ම තයන්න තියෙනවා. එතකොට තා. දෙවෙනියට ලයන්න තියෙනවා. එතකොට ලයන්න දෙවෙනියට යෙදෙන නිසා රයන්න විදිහට ශබ්ද වෙනවා. එතකොට තාරි. එතකොට මයන්න තියෙනවා අන්තිමට. ඒක ප්‍රශ්නයක් නෑ. කලින් ශබ්දයමයි. තරිමි. තරිමි කියන්නේ ස්ත්‍රික්කය. ඊළඟට මුලින්ම පයන්න තියෙනවා. එතකොට ඌ ශබ්දයත් එක්ක පූ. ඊළඟට පයන්න තියෙනවා. එතකොට අපි ගන්නේ දෙවෙනි ශබ්දය. එතකොට පූබු. පූබු කියන්නේ යුවල. මං හිතනවා ඔයාලට මේක හරියටම පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි එහෙනම් තව උදාහරණ කීපයක් බලමු. මං කියලා දීපු විදිහටම මේ උදාහරණ කීපය ඔයාලා තනියෙන්ම කියවලා තනියෙන්ම තේරුම් ගන්න උත්සාහ කරලා බලන්න.